தமிழர் எச்.பி. கனடாவின் இன்றைய முக்கிய செய்திகள். இலங்கை செய்திகள். பொலிஸ்மா அதிபரின் நியமனம் சட்டவிரோதம், உதய கம்மன்பில எம்பி குற்றச்சாட்டு. பொலிஸ்மா அதிபராக சி டி விக்ரமரத்னவை ஜனாதிபதி ரணில் விக்ரமசிங்கம் மீண்டும் நியமித்துள்ளமை சட்டவிரோதமானதென பிவித்ரு ஹெல உருபையவின் தலைவரும் பாராளுமன்ற உறுப்பினருமான உதய கம்மன்பில குற்றம் சாட்டியுள்ளார். கொழும்பில் உள்ள கட்சித் தலைமையகத்தில் இடம்பெற்ற ஊடகவியலாளர் சந்திப்பின் போதே அவர் இந்த குற்றச்சாட்டை முன்வைத்தார். இது தொடர்பில் அவர் மேலும் தெரிவித்ததாவது, அரசியலமைப்பின் பிரகாரம் பொலிஸ்மா அதிபர் ஒருவரை நியமிக்கும் போது அரசியலமைப்பு பேரவையின் அனுமதி பெறப்பட வேண்டும். ஆனால் அவ்வாறான நடைமுறை பின்பற்றப்படவில்லை. ஆதலால் பொலிஸ்மா அதிபரின் நியமனம் சட்டத்துக்கு விரோதமானதாகும். நாட்டில் இப்போது பொலிஸ்மா அதிபர் என்று எவரும் கிடையாது. பொலிஸ்மா அதிபரின் பதவிக்காலம் கடந்த மார்ச் மாதம் 26ஆம் தேதியுடன் நிறைவுக்கு வந்தது. எனினும் இதுவரை பொருத்தமான ஒருவரை அந்த பதவிக்கு அமர்த்துவதற்கு அரசாங்கத்தால் முடியவில்லை. சட்ட விரோதமாக நியமிக்கப்பட்ட ஒருவரை பொலிஸ்மா அதிபராக கொண்டு இயங்கும் போலீசார் சாதாரண பொதுமக்களுக்கு நியாயத்தை எவ்வாறு நிலைநாட்டுவார்கள் என நாம் அரசாங்கத்திடம் கேட்கின்றோம் என்றார். அது மாத்தியமுட மாத்திக்க சம்பந்தினோ பக்ஷ நியோஜ்ய பிரதான லேகாம் உபுல் கோனார் மதித்துமார் தெய்வலகல் கிஸ மாநகர சபாவே இட்டப்பு ஜேஷ்ட நாகரிக மந்திரி அசங்க பேர் ரமெத்துமார் விசுருவாயத்தி நகர சபா பிராதே சபா சபா அசீமித்த காலைக்கட்ட நெவத்த கெந்தவண்ணை கியலா கெந்தவண்ண விஷயபார அமாத்தியவரையாட்ட பலேலபாதின பணத் கெட்டும் பத்தா ஆண்டுவே மந்திரியவரைக்கே பௌக்களிக மந்திரி கெட்டும் பத்தாக்லேச மே வெளியிட்ட பார்லிமெண்ட்டு எதிர்பார்க்கல திபெனும் அத்தம் மேக கலர் நொகைக்கு அஸ்பந்துமாக் ஜனதா பரமாதிபத்திய பரபத்தலேச உள்ளங்கனே கிரீமா இக்தாஸ் நமசிய ஹத்தாட்டே ஆண்டுக்கும் வியஸ்தாவு சம்மதக்கரண விட்டு பலா சபா பிராதே சபா நகர சபா பேரட்டே திப்பினே ஏ காலே மகாஜன நியோஜித்தவிதேட்டு ஹிட்டியே ஜனாதிபதி வரையாசா பார்லிமெண்ட்டு பமனாய் எனிசா அப்பே ஆண்டுக்கும் வியஸ்தாவே அசூத்துன ஆவகந்தியே கேனோ ஜனாதிபதி வரையாகே ஹோ பார்லிமெண்ட்டுவே தூர காலைய திகுகிரீவட்ட யனவானாங் பார்லிமெண்ட்டுவே துணைந்தெக்க அனுமதியேட்ட அமதரவு ஜனதாவ விசின் ஜனமத விசாரணைக்குதி ஜனதாவகே அனுமதியை லபாகத்தீத்துவி கேள் முகாதமேக தீர சித்தாந்தி ஜனதாவ மகாஜன நியோஜித்தேட்ட தூன்ன காலைய வெடிக்கரண்ட ஜனதாவகே கெவத்தகின் தொரவு பேக்கியனைக ஏ அனுவ அப்படி தக்காக தன்னவசிய அசூ துணேதி பார்லிமெண்ட்டுவே காலை திகுக்கிரீவு சந்தா ஜனமத விசாரணை பவத்தாண்ட ஆண்டோடு சிதுவுன ஏமனா அப்படி கியோ இக்தானவசிய ஹத்தாட்டி வியஸ்தாவே பிராதி சபா நகர சபா இக்தானவசிய ஹத்தாட்ட வினவிட்ட பிராதி சபா நகர சபா ஸ்தாபித்த கல்ல நெதினிசா ஏகன வியஸ்தாவே சந்தா நோனா ஜனதா பரமாதிபத்திய பிள்ளிவலத்தேன மே சித்தாந்தைய மே சபாவன்ட ஏ வகேம எக்கசே அதாலாய் ஏமனம் ஏமனம் மே பணத சம்மத கரகத ஹக்கே ஏகன்னே மே பணத சம்மத கரல ஹிட்டபு பிராதே சபா நகர சபாவல மந்திரி வரும் யலி கெந்த வீமட்ட அமாத்தியவரட்ட பலே லபா தீமட்ட நாங் மே பணத பார்லிமெண்ட்டுவே துணைந்தெக்க அனுமதியத் இன்பசு ஜனமத விசாரணைக்கதி ஜன ஜனதாவுக்கு அனுமதியத் லபாகனியும் அவசியம் வேணும் ஹபை அப்ப හොඳනව දන්නවා ආණ්ඩුවට පාර්ලිමේන්තුවේ තුනින් දෙකක් නැහැ එක පැත්තකින් අනිත් පැත්තෙන් ජනමත විචාරණයක් පවත්වන්නට ආණ්ඩුවට මුදල් තියෙනවා නම් දැන් මුදල් නැහැ කියලා කල් දාලා තියෙන පළාත් පාලන ආයතන මැතිවරණ එකපාරට තිබ්බනම් ඉවරයි එහෙනම් මොකද මේ ආණ්ඩුව කරන්නේ ඇත්තම ආණ්ඩුව කරන්නේ රංගපෑමක් ආණ්ඩුව කරන්නේ ඇස්බැඳුමක් කවරවටද හිටපු පොහොට්ටුවේ ප්‍රාදේශ සභා නගර සභා සභාපතිලායි മന്ത്രിවරු රවට්ටන මොකද පලාත්පාලන ආයතන කල්දාන අවස්ථාවේ පලාත්පාලන මැතිවරණ කල්දාන අවස්ථාවේ හිටපු සභාපතිලා නගරාධිපතිලා මන්ත්‍රීවරු මේකට විරුද්ධව පොහොට්ටුව ඇතුලේ නායකයන්ට කරුණු කිව්වා. ඒ අවස්ථාවේ පොහොට්ටුවේ නායකයෝ මේ මන්ත්‍රීවරුන්ට පොරොන්දුවක් දුන්නා පලාත්පාලන මැතිවරණේ කල් දැම්මට පස්සේ පලාත්පාලන ආයතනවල විශේෂ කොමසාරිස්වරුන් විදිහට පත් කරන්නේ හිටපු සභාපතිතුමන් ළමයි කියලා. එතකොට මන්ත්‍රීතුමන්ලට පුළුවන් ඒ හිටපු සභාපතිතුමත් එක්ක මහජනතාවගේ ප්‍රශ්න ගැටළු ගෙනෙමින් සංවර්ධන කටයුතු කරමින් සභාව තියෙන ආකාරයෙම වැටික කරගෙන යන්න කියලා. ඒ පොරොන්දුව උඩයි මේ පළාත් පාලන මැතිවරණ කල් දාන එකට හිටපු මන්ත්‍රීවරුන්ගේ කැමැත්ත ලබා ගන්න පොහුට්ටුව කටයුතු කරේ. දැන්
මැතිවරණය කල් දැම්ම දැම්මමයි මැතිවරණයේ තව වසරකින්වත් පවත්වන පාටක් පේන්නේ නැහැ. ඒ නිසා තමන්ව රැවට්ටුවාය කියලා හිටපු පොහොට්ටුවේ මන්ත්‍රීවරු තම නායකයන්ට තමන්ගේ කලකිරීම විරෝධයේ බරපතල ලෙස ප්‍රකාශ කරමින් ඉන්නවා. මෙන්න මේ අයව අඩුම ගානේ මාස 6කටවත් සමනය කරලා තියාගන්න තමයි මේ ඇස් බැන්දුම් පනත් කෙටුම්පත පාර්ලිමේන්තුව ගෙනලා තියෙන්නේ. ඉතින් මේක ජනතාවගේ ප්‍රශ්නයක් විසඳන්න ගෙනාපු එකක් නෙවෙයි, පොහොට්ටුවේ අභ්‍යන්තර අර්බුදයක් විසඳගන්න ගෙනාපු පනත් කෙටුම්පතක් කියන එක අපි සිහිපත් කරන්න ඕනේ. ඒ වගේම ජනාධිපතිවරයා සහ මහජන ආරක්ෂාව භාර අමාත්‍යවරයාගේ එකඟතාවයෙන් සීඩී වික්‍රමරත්න මහතා පොලිස්පති තනතුරට යලිපත් කරන්න තීරණය කළාය කියලා පසුගිය දිනක මාධ්‍ය විසින් වාර්තා කරනු ලැබුවා. ඇත්තෙන්ම සීඩී වික්‍රමරත්න මහතා යලි පොලිස්පති තනතුරට පත් කිරීම දයාකාරකින් නීති විරෝධී. කොහොමද ඒක වෙන්නේ? ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 41 ඈ 1 වගන්ති 90 ව්‍යවස්ථා දායක සභාව විසින් අනුමත කර ඇත්තේ නම් මිස මෙම උපලේඛනයේ දැක්වෙන තනතුරු සඳහා කිසියෙකු ජනාධිපති විසින් පත් නොකළ යුත්තේය කියලා තියෙනවා. මම වගන්තියව කියවන්නම්. 41 ඈ 1 වගන්තිය කොහොමද කියන්නේ? ජනාධිපතිවරයා විසින් සභාවට කරන ලද නිර්දේශයක් මත සභාව විසින් අනුමත කර ඇතනම් මිස මේ ව්‍යවස්ථාවේ උපලේඛනයේ නිශ්චිතව දක්වා ඇති කිසිම දූරයකට ජනාධිපතිවරයා විසින් කිසිදු තැනැත්තෙකු පත් කරනු නොලැබිය යුත්තේය. දැන් මේ උපලේඛනයේ හතරවෙනි තනතුර තමයි පොලිස්පතිවරයා. ඒ වගේම දෙවෙනි උපවගන්තියෙන් කියනවා දින 14කට වැඩි කාලයක් වැඩ බලන්නවත් මේ ව්‍යවස්ථාදායක සභාවේ අනුමැතියෙන් තොරව කිසිවෙක් පත් කරන්න ජනාධිපතිතුමාට බෑ කියලා. එතකොට මාර්තු මාසේ 28 වෙනිදා ජනාධිපතිවරයා විසින් සීඩී වික්‍රමරත් මහතා පොලිස්පති තනතුර පත් කරන්නේ ව්‍යවස්ථාදායක සභාවේ අනුමැතියකින් තොරව. මාර්තු අප්‍රේල් මාසේ පළවෙනිදා තමයි ව්‍යවස්ථාදායක සභාවේ අනුමැතිය ලැබෙන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 41 ඈ 1 වගන්තිය 90 පත් කරලා අනුමැතිය ගන්න විධිවිධානයක් නැහැ. අනුමැතිය අරන් පත් කිරීමයි කරන්න ඕනේ. හරකට කරත්තේට ඉදිරියෙන් හරක ගැට ගන්නවා මිසක් හරකට ඉදිරියෙන් කරත්ත ගැට ගන්න බෑ. ඒ නිසා මේ පත් කිරීම නීතිය ඉදිරියේ ශූන්‍යයි, බලාත්මක නැහැ. ඒ කියන්නේ අදටත් මේ රටේ පොලිස්පතිවරයෙක් නැහැ. ඒ වගේම රාජ්‍ය සහ අධිකරණ නිලධාරී විශ්‍රාම ආඥා පනත 90 යටතේ සමයි රාජ්‍ය සහ අධිකරණ නිලධාරී විශ්‍රාම ආඥා පනත යටතේ සෑදු රීති 90 විශ්‍රාම වයස අවුරුදු 60 යම් නිලධාරීගේ සේවයේ රඳවා ගැනීම ආයතනයේ අභිවෘද්ධියට හේතු වෙනවායයි අදාළ බලධාරියා සලකන්නේ නම් ඔහුට සේවා දිගුවක් ලබා දිය හැකි. මොකද ලබා දිය හැකි සේවා දිගුවක්. සේවා දිගුවක් ලබා දෙන්න නම් සේවයේ ඉන්න අතරේ කරන්න ඕනේ. දැන් පොලිස් සීටී වික්‍රමරත්න මහතාගේ විශ්‍රාමගියේ මාර්තු 26 එතුමට සේවා දිගුවක් ලබා දෙනවා නම් ඒක ලබා දෙන්න ඕනේ මාර්තු 26ට කලින්. හැබැයි මේක ලබා දෙන්නේ මාර්තු 28. ඒ නිසා තමයි පත්වීම් ලිපියේ සේවා දිගුවක් වෙනුවට නව පත්වීමක් බව සඳහන් කරලා තියෙනවා. ඒ අනුව මාර්තු මාසේ 26 වෙනිදා විශ්‍රාමගිය සීඩී වික්‍රමරත්න මහත්මයාට මාර්තු 28 වෙනිදාට නවපත්වීමක් මිස සේවා දිගුවක් ලබා දෙන්න විදියක් නැහැ. නමුත් රාජ්‍ය අධිකරණ නිලධාරී විශ්‍රාම ආඥා පනත 90 විශ්‍රාමගිය අයෙකුට යලි සේවයට කැඳවීමට කිසිම විධිවිධානයක් නීතියේ සඳහන් වෙන්නේ නැහැ. කලහකේ සේවා දිගුවක් ලබා දීම පමණයි. නමුත් සේවා දිගුව ලබා දෙනවා නම් ඒක මාර්තු මාසේ 26ට කලින් ලබා දිය යුතුයි. ඒ අනුව බැලුවත් සීඩී වික්‍රමරත්න මහතා පොලිස්පති තනතුරට යලිපත් කිරීම නීතිය ඉදිරියේ ශූන්‍යයි, බල රහිතයි. ඒ කියන්නේ මාර්තු මාසේ 26 වෙනිදා ඉඳන් අද වෙන විට දින 108ක් මේ රට දුවන්නේ පොලිස්පතිවරයෙක් නැතුව. ඉන්න පොලිස්පතියයි කියන පුද්ගලයාගේ පත්වීම නීති විරෝධී. නීති විරෝධී තනතුරක් දරන කෙනෙක් තමන්ගේ ප්‍රධානියා ලෙස තියාගෙන මේ රටේ පොලිස් නිලධාරීන්
රටතුල නීතිය ක්‍රියාත්මක කරන්නේ කොහොමද අන් අයට නීතිය ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියන එක අපි ආණ්ඩුවෙන් ප්‍රශ්න කරනවා මම ඊළඟට ආරාධනා කරනවා හිටපු නාගරික මන්ත්‍රී අසංග පෙරමැතිතුමාට අදහස් දක්වන්න සුබ උදෑසනක් මම අසංග පෙරරා දේවදත්ත මහනගර සභාවේ වසර 24ක් පමණ කාලයක් අකණ්ඩව නියෝජනය කරපු නාගරික මන්ත්‍රීවරයෙක්. 1997 ඉඳලා මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පොදු ජන එක්සත් පෙරමුණ ඇතුළු ප්‍රගතිශීලී බල කඳවුරු නියෝජනය කරමින් දේශපාලන කටයුතු වලත් මහජන නියෝජනයට කටයුතු කළා. තමනාසලා දන්නවා මේ වෙනකොට සිද්ධ වෙලා තියෙන දේ පළාත් පාලන ආයතන ඡන්ද විමසීම් කැඳවලා නාම යෝජනා දීලා මම මෙවර නාම යෝජනා ලබා දුන්නේ හෙලිකොප්ටර් ලකුණෙන් නමුත් ඡන්ද විමසීම දින නියමයක් නැතුව කල් තියලා තියෙන වෙලාව. ඒක ඉතාමත් අනීතික මහජනතාවගේ අපේක්ෂාවන් ශූන්‍ය කරපු ඒ වගේම මහජනතාවගේ අයිතිය නැති කරපු අවස්ථාවක් හැටියටයි අපි දකින්නේ. මෙවැනි අවස්ථාවක් මීට කලින් 2015 වර්ෂයේදී යහපාලන රජය යටතේ සිද්ධ වුණා. අපි දන්නා වෙලේ අපි ඒකට විරුද්ධව මහජනතාව පෙළගස්සලා අධිකරණ ක්‍රියාමාර්ග වලට ගිහිල්ලා මේ මැතිවරණය නැවත ලබාගෙන ජනතා නියෝජිතයෙක් විදිහට නැවත අපිට තීරීපත් වෙන්න අවස්ථාව ලැබුණා. ජනතා නියෝජිතයෝ කියන්නේ විශේෂයෙන්ම ජනතාවට ළඟම ආයතනය තමයි මේ පළාත් පාලන ආයතනය. පළාත් පාලන ආයතනය නියෝජනය කරන නිසා මම දන්නවා ජනතාවගේ විශේෂ අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න ඔවුන්ට තියෙන හොඳම නියෝජිතය තමයි මහජනතාවගේ නියෝජිතයෙක් විදිහට පළාත් පාලන ආයතනයට නියෝජිතයන් පත් කිරීම. ඒක නිලධාරීන්ට යටත් කිරීම. නිලධාරීන්ට විතරක් පාලනය බාර දීම කොහෙම කල නොහැක්කක් ජනතාවගේ බදු මුදල් ඔවුන්ට පරිහරණය කරන්න දෙන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම එය ජනතාවගේ අයිතීන් පැහැර ගැනීමක් හැටියටයි අපි දකින්නේ. හැබැයි මේ අවස්ථාවේ රජය තවත් මහා ගුණ්ඩුවක් ලබා දෙනවා. ඒ වගේම මේක තමනාසලා දන්නවා පොදු ජන එක්සත් පෙරමුණ විතරක් නෙමෙයි සියලු මහජන නියෝජිතයන් අතර ලොකු කුසුකුසුවක් තියෙනවා. ඔවුන්ටත් කාටවත් නොකිය තමයි ආණ්ඩුව මෙවැනි ක්‍රියාමාර්ග වලට ගිහින් තියෙන්නේ. ඒක නිසා ඔවුන් බලපෑම් කරා මේ කිව්වා වගේම මේක එක්ක ඡන්දෙ පවත්වන්න එහෙම නැත්නම් මේ අපිට නැවත නියෝජනයක් ඇති කරන්න කියලා. ඒ අනුව අද වෙනකොට පාර්ලිමේන්තුවේ පනතක් ගෙනල්ලා පළාත් පාලන පනත සංශෝධනයක් කරලා මේ හිටපු පළාත් පාලන නියෝජිතයන් නැවත වතාවක් මහජන නියෝජිතයන් ඒ වගේම නගරාධිපතිවරු නැවත ඒ තනතුරු වලට පත් කරන්න අවස්ථාව ලබා ගන්න උත්සාහයක් දරනවා. හැබැයි ඒක කළ නොහැක්කක් බව මේ අය සියලු දෙනාම දැන දැනම මම හිතන්නේ මේ නියෝජ මහජන නියෝජිතයන්ට නැවත වතාවක් බොරු ඇමක් පෙන්නලා ඔවුන්ගේ බල අධිකාරිය තහවුරු කරගන්න එහෙම නැත්නම් ඔවුන්ගේ අර දේශපාලන වැඩපිළිවෙලට සම්බන්ධ කරගන්න දරන උත්සාහයක්. මොකද සියලු මහජන නියෝජිතයන් ওই පළාත් පාලන ආයතන වල සභාපතිවරු අපි දන්නවා හැම දිනම වගේ අපිත් එක්ක බොහොම හිතවත් වසර ගණනාවක් අපිත් එක්ක වැඩ කරපු පිරිස ඒ අය බොහොම කලකිරීමටපත් වෙලා ඉන්න මොහොතක්. ඒක නිසා ඔවුන්ව සතුටු කරන්න අපි උත්සාහයක් කළා. අපි තමුන්නාසලා නැවත පත් කරන්න උත්සාහයක් කරා කියලා පෙන්වන්න හදන හැමක් විදියටයි අපි මේ පනත දකින්නේ. එහෙම නැත්නම් මේක කළ හැක්කක් විදියට අපි කොහෙත්ම දකින්නේ නැහැ. කළ හැක්කක් වුණත් ඒක කළ යුතු නැහැ. මොකද මහජන නියෝජිතයෝ අනිවාර්යයෙන්ම මහජන ඡන්දයෙන් ජනතාව මුණ පක්ෂිකෙන් හරි තමන්ගේ නියෝජිතය පත් කර ගැනීමේ පරමාධිපත්‍ය අයිතිය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ලබා දෙන ජනතාවට ඒක ලබා දිය යුතුයි. ඒක ලබා දීලා ඒ නියෝජිතයෝයි මේ මහජන සභාවවල සිටිය යුත්තේ කියන එක තමයි අපේ මතය. ඒක නිසා නිලධාරීන්ට දීම කොහෙත්ම සුදුසු නැහැ. නිලධාරීන්ගේ පාලනයට යටත් කිරීම කොහෙත්ම සුදුසු නැහැ. ඇති වුණත් ඊටත් වඩා නැවත වතාවක් ඒ කියන්නේ මේක අවෝසි වෙලා ගිහිල්ලා කාලයකුත් වෙලා ගිහිල්ලා සම්පූර්ණ මේ වලදාපු මිනිහක් ගොඩ අරගෙන පණ දෙන්න හදන අවස්ථාවක් හැටියටයි මේක දකින්න එක කළ හැක් නොවේ කියන එක තමයි අපේ මතය. බොහොම ස්තුතියි. ඔබතුමාලට ප්‍රශ්න අහන්න පුළුවන්. මතුමා දැන් අලුතෙන් ගෙනත් තියනවා දැන් හරි ඔබතුමාලගේ ඔබතුමාලගේ පක්ෂයේ කට්ටියත් ඉල්ලුවේ කොහොට්ටුවෙන් තමයි මේ පළාත් පාලන ලැබෙන්නේ. ඔබතුමාලගේ කට්ටියත් ඉතර ඉන්නවා. අපි කිව්වේ මේක කරන්නේ බොරුවක් මේක කරන්න බෑ කියලා. කරන්නේ නැහනේ.
ඉතා පැහැදිලි අපි කිව්වේ නිලධාරීන් පාලනයට වඩා මහජන නියෝජිතයන් පාලනය කිරීම හොඳයි නමුත් මේක කරන්න බෑ ජනමත විචාරණයකදී ජනතාව විසින් අනුමත කිරීමකින් තොරව ඉතින් ජනමත විචාරණයක් කරන්න සල්ලි තියෙනවනේ කෙලිම මැතිවරණයම පවත්වන එකනේ තියෙන්නේ කියන එක දැන් ඉවැනි යෝජනාවක් එන්නේ වුණත් කරන්න බැරි බව දැනගෙන මම ඉතා පැහැදිලිව සඳහන් කරම නැවතාවපව කියන්නම් මේක ගේන්නේ නොකල නොයෙකම හොඳටම දනිමින් පොහොට්ටුවේ මන්ත්‍රීවරුන් රවටන්න මම පැහැදිලි කරා පොහොට්ටුවේ මන්ත්‍රීවරුන්ට පොරොන්දුවක් දුන්නා ඒ අය මැතිවරණේ කල් දානවලට විරුද්ධ වුණු අවස්ථාවේ පොහොට්ටුවේ මන්ත්‍රීවරුන්ට පොහොට්ටුවේ නායකව පොරොන්දුවක් දුන්නා බය වෙන්න එපා සභා කල් දැම්මත් විශේෂ කොමසාරිස්වරුන් විදිහට පත් කරන්නේ හිටපු සභාපතිතුමන් ළමයි ඒතර හිටපු මන්ත්‍රීවරුන්ට ඒ අයත් එක්ක වෙනද වගේම වැටි කරගෙන යන්න පුළුවන් කියලා. නමුත් ඒ පොරොන්දුව ඉටු කරගන්න ආණ්ඩුවට බැරි වුණා. හිටපු සභාපතිවරු නගරාධිපතිවරු වෙනුවට නිලධාරීන් තමයි අද විශේෂ කොමසාරිස්වරුන් විදිහට පත් කරලා ඉන්නේ. ඒ නිසා අර මන්ත්‍රීවරුන්ගෙන් එන දැඩි විරෝධය කලකිරීමට පිළිතුරක් විදිහට තමයි පොහොට්ටුව මේ ඇස් බැඳුම මේ ප්‍රෞඩාව මේ වංචාව මේ රංගපෑම කරමින් සිටින්නේ. දැන් ඔවුන්නේ නොදන්නවා කියලා දෝ කියන්නේ. දන්නෝ දනිති නොදන්නෝ අපෙන් අසා ගනිති. ඒ වගේ තමයි රට බංකොලොත් වීම සම්බන්ධයෙන් සොයා බලන අනුසප්පත් කරා. මේ පිළිබඳ ඔබතුමාගේ අදහස මොකද? ඔබතුමාට ඒකට පත් වෙන්න කියලා යෝජනා හිටියෙනවා. මෙහෙමයි ඒ කමිටුව වර්ජනය කරන්න විපක්ෂ විදිහට අපි තීරණය කරේ ඒක විපක්ෂයේ බොහෝ අය හඳුන්වා දෙන ආකාරයට ඒක කපිටු කමිටුව මේ ආර්ථිකයේ කඩාවැට්ටීම ඉතා සැලසුම් සාගතව කරේ බැසිල් රාජපක්ෂ මහතා කෙනෙක් අපි මාධ්‍ය හමුවේ සාක්ෂි සහිතව පෙන්වා දීලා තියෙනවා ඔහුට උවමනා වුණේ අර්බුදයක් ඇති කළා මහජන උද්ඝෝෂණයක් කළා ගෝඨාභය මහත්තයාව තනතුරෙන් ඉවත් කරගන්න එතකොට පාර්ලිමේන්තුවෙන් තමයි ඊළඟ ජනාධිපතිවරයා තෝරන්නේ පාර්ලිමේන්තුවේ සාතිච්ඡ බහුතරය තිබුණේ බැසිල් රාජපක්ෂ මහත්මයා නායකත්වයේ දරන පොහොට්ටුවට. ඒතර මේ ගෝඨා බැසිල් රාජපක්ෂ මහතාට කවදාකවත් මේ රටේ ජනතාව කැමැත්තෙන් දිනන්න බෑ. ඒ නිසා ඉන්න ජනාධිපති එළවල පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ කැමැත්තෙන් පමණයි දිනන්න පාර්ලිමේන්තු වෙන්න පුළුවන්. ඒ සඳහා තමයි ඒ අවශ්‍ය ආර්ථික අර්බුදයට විසඳන්න අපි විසඳුම ඉදිරිපත් කරන්නේ. මේ අපි කරුණු සහිතව පෙන්නලා තිනෝ 2021 පෙබරවාරි 5 වෙනිදා තමයි අපි කිව්වේ තෙල් මිල ඉහළ දැමිය යුතුයි කියලා. ඒ වගේම තෙල් මිල රුපියල් ඩීසල් රුපියල් 7කින් වැඩි කරා කියලා මට විශ්වාසභංග යෝජනාවකුත් ගෙනාව ආණ්ඩුවම. ඒ වගේම අනිත් පැත්තට මේ සලාක ක්‍රමයක් ඔගොලු QR විදිහට කියන්නේ ඇත්තම QR එක නෙවෙයි සලාකේ. සලාක ක්‍රමය ඉන්ධන සඳහා හඳුන්වා දිය යුතුයි කියලා මම යෝජනා කරේ 2021 ජූනි 20. මේ දෙකම ක්‍රියාත්මක කරේ රටම ගිනි අරන් පෝලිම් වල 28 දෙනෙක් මැරිලා මහා විනාශයක් සිදු වුණාට පස්සේ මේ දෙක ක්‍රියාත්මක කළා තමයි අන්තිමට ප්‍රශ්න විසඳගත්තේ. අපි යෝජනාක්ව ඉදිරිපත් කරේ සිදුවීම් වලට මාස 16කට කලින්. මේව අර්බුදයක් එනවා අර්බුදෙට උත්තරේ මේකයි කියලා. ඒක ක්‍රියාත්මක කරන්න දුන්නේ නැත්තේ බැසිල් රාජපක්ෂ මහතා. ඒතකොට මේ ආර්ථික අර්බුදය ඇති උනේ අපේ ණය කළමනාකරණයේ ආර්ථික කළමනාකරණය තිබු දුර්වලතාවය. හැබැයි මේක සුමට කර ගැනීමට මේ අර්බුදේ කළමනාකරණය කරන්න තිබුණා ඒ අවස්ථාව සිතාමතා මගහැරියා. ඒ මගහැරිය කයගේ ගෝලබාලයෝ දාලා කවුද ආර්ථික අර්බුදයට වගකීම්ත්තේ කවුද කියලා හොයන්න යනවා කියන්නේ ඒක බොරුවක්. ඒක ප්‍රෝඩාවක්. එතන තියෙන්නේ ඒ ප්‍රෝඩාවට සම්මාදම් වෙලා ඒ පාප කර්මයට සම්මාදම් වෙන්න අපි සූදානම් නැහැ. ඒ වෙනුවට අපි බලාපොරොත්තු වෙනවා ඒ වෙනුවට සිදුවේ යුත්තේ පාර්ලිමේන්තුව තුල හරි බැරි නම් ජනතා කොමිසමක් පත් කළා හරි මේ ආර්ථික අර්බුදයේ සැබෑ අපරාධකරුවන් ජාතිය ඉදිරියේ හෙළිකල යුතුයි. ඒ පිළිබඳ අපි පොතක් ලියමින් පවතිනවා. ඒ වගේම අනාගතයේදී ජනතා අධිකරණයක් පත් කිරීමෙන් හරි මේ අපරාධකරුවන් හෙළි කිරීම දඬුවම් කිරීම කළ යුතුයි කියන ස්ථාවරය අපි අර්බුදය ඇති කිරීම නෙවෙයි අර්බුදය අපි කියව ණය අර්බුදයේ ආර්ථිකයේ සහ ණය නිසලස කළමනාකරණය උපරිමෙන් ඇති වුණු අර්බුදය ඒ අර්බුදය පාලනය කිරීමට අවශ්‍ය පීවර සිතාමතා ගැනීම මගහැරියේ දේශපාලන යටි අර්බුද හේතුයි. ඔහු තමයි මහා මොලකරු පිටිපස්සේ නෙවෙයි ඔව් පිටිපස්සේ දැන් හැංගිලා තමයි හිටියෝ තාමත් ඉන්නේ එහෙම තමයි. මතන ජනතා අධිකරණයක කාර්යභාරය වෙන්න ඕනේ මේ පිටිපස්සේ ඇඟිලා ඉන්න මේ අපරාධකරු ටික tire ඔසවා ජනතාවට හෙලිදරව් කිරීම. දැන් ඒ කොමිසමේ සභාපතිවරයා ගැන එතකොට මේ මිනිස්සු hina වෙනවා ඇති.
හිනා වෙනවා නෙවෙයි හිනා වෙනවා මම දැක්කා මේ කොමිසම යන අපූරු සටහනක් සමාජාලාවල යනවා කරවල අතුරුදහන් වීමේ පිළිවෙල සොයා බැලීමේ කමිටුවට පූසෝ විතරක්ම පත් කරලා තියෙනවා වගේ වැඩක් තමයි මේ කමිටුවේ සමාජිකයන් දියා දැක්කම අපිට සීපත් වෙන්නේ කියලා සමාජයේ ජනතාව මේ ජීවන වරෙන් පීඩාවට පත් වෙලා ඉන්න වෙලාවේ ආණ්ඩුවට ජනතාවට කිසිම සහනයක් දෙන්න බැරි නිසා අඩු ගන්න විහිළුවක් කරලා ජනතාව සතුටින් තියෙන එකවත් ආණ්ඩුවේ වක්කීම කියලා ආණ්ඩුව හිතනවා වෙන්නේ මොකද සතියේට එක සැර විහිළුවක්වත් ඉදිරිපත් කරන්න ආණ්ඩුව පසුබට වෙන්නේ නැහැ දැන් ඔබ තුමා මධ්‍යම පක්ෂ රාජකාරියේ සිටියා දැන් අර ගසයිවත් පිළිබඳව දැන් පක්ෂර වේදී නිතා සටනක් කියලා ඔව් සද්ද නැතුව මේක ඉවත් වෙනවා ඇත්තෙම මේ පඳු කරඳ ගහගෙන කිව්වොත් අපේ රුඩිනියා සෙලේනිකා කියන මේ ග්‍රහ ශ්‍රී ලංකාවට ආවේනිකයි මේ ගා හොයා ගන්න අපිට මේ සම්බන්ධයෙන් ආණ්ඩුවේ විත්තිවාචකය වෙලා තියෙන්නේ මේ ගා සොයා ගන්න අවස්ථාවේ මේ ගා පමණයි තියෙන්නේ කියලා දැනගත්තා ඊට පස්සේ තව හතක් හොයාගත්තා මේ වෙන විට අපි ගස් 15ක් හොයාගෙන තියෙනවා තව පැල 20ක් හිටවලා තියෙනවා ඒ වගේම තව පැල 200ක් හිටවන්න සැලසුම් කරලා තියෙනවා ඒ නිසා ගස ඉවත් කරාට කමක් නැහැ හැබැයි වඳවීමේ තර්ජනය ලක් වෙලා තියෙන ගසක් කියලා හඳුනගත්තට පස්සේ ඇමති මණ්ඩලයටවත් බලයක් නැහැ ඒක ආයවත් කරන්න. ඒ සම්බන්ධයෙන් නීතිමය ප්‍රතිපාදන තියෙනවා. ඒ වගේම පාරිසරික ඇගීම් වාර්තාව ඉතා පැහැදිලිව සඳහන් වෙනවා මේ ගහ වෙන තැනක හිටවන්න. දෙයියනේ මේ ලෝකයේ තියෙන එකම ගහ කියලා හඳුනගත්ත ගහක් නා. අනිත් ගස් මේ ගහ මට්ටමට තාම වැඩිලා නැත්තම් ඊට කලින් මේ ගහ අනිත් ගස් වගේ වඳ වෙලා ගියොත් අර තම අනිත් ඔක්කොම පොඩි මට්ටමේ තියෙනවා. එතකොට මේව ගහ මට්ටමට වැඩින්න කලින් ඒ ගස් වඳ වෙලා ගියොත් මේ ශාකයේ සදහටම ලංකාවේ නෙවෙයි සමස්ත ලෝකෙම තුරන් වෙලා යනවා. ඒ නිසා මේ ගස පාරිසරික ඇගීමක් බිලියන 8ක් අපිට දරා ගන්න බෑ කියමු. මේ ගස ගලවලා වෙන තැනක පරිසර ඇගීම් වර්තාවන සිටුවිය යුතු තිබුණා. මම හිතනවා මේ වෙන විට පරිසර වේදිකාවක් විදිහට පරිසර අධිකාරී හිටපු සභාපතිවරයා විදිහට අපි දැන් පරිසර අධිකාරියෙන් බලාපොරොත්තු වෙනවා පාරිසරික ඇගීම් වාර්තාවේ නිර්දේශයේ උල්ලංඝනය කරමින් ගස ගලවා ඉවත් කිරීම සම්බන්ධයෙන් පරිසර අධිකාරිය මහා මාර්ග මාර්ග සංවර්ධන අධිකාරියට එරෙහිව ගන්න ක්‍රියාමාර්ගය මොකක්ද මණ්ඩලයේ කචල්ලයක් වගේ එළියට පෙන්නන්න පුළුවන් හැබැයි පරිසර අධිකාරියේ සභාපතිවරයාව පත් කරන්නේ පරිසර ඇමති නෙවෙයි ඍජුවම ජනාධිපතිවරයා එහෙම තනතුරු ලංකාවේ තියෙන පහයි ඒ තන එසේ කරලා තියෙන්නේ පරිසර අධිකාරිය ස්වාධීනත්වය ආණ්ඩුව තුලත් අවුරු කරගන්න. ආණ්ඩුව පරිසරය විනාශ කරන්න ගියත් ඍජුව මැදිහත් වෙලා ඒකට එරෙව ඇමතිවරයෙක් අතින් සිදු වුණත් ඊට ඍජුව මැදිහත් වීමට අවශ්‍ය නීතිමය බලය පරිසර අධිකාරිය ලැබිලා තියෙනවා. ඒ බලය පාවිච්චි කරනවාද කියන එක අපි දැස් දල්වාගෙන බලා සිටිනවා. දැන් බලපුරවද්දී කැබිනට් අනුමැතිය සහිතව ඉස්ලාම කැබිනට් එකට මම ප්‍රශ්න කරන්නේ කැබිනට් එකට කොහෙන්ද බලයක් එහෙම ගහක් ඉවත් කරන්නේ කැබිනට් අනුමැතිය දෙන්න ඕනේ කැබිනට් එක කරන්න බලේ නීතියෙන් බලේ දෙන දේවල් වලට විතරනේ වදවීමේ තර්ජන ලක්ුණු ශාකයක් විදියට මේ ගහ හඳුනාගෙන ගැසට් කරලා තියනවනේ වන සංරක්ෂක ජෙනරාල්ට හරි පරිසර අධිකාරියට පමණයි මේ ගහ ඉවත් කිරීමට බලය දෙන්න පුළුවන් පරිසර අධිකාරියෙන් පරිසර ඇගීම් වාර්තාවර නිර්දේශ කරලා තියෙන්නේ මේ ගහ හිටවල මේ ගහ මේ හා සමාන පරිසරයක යලි සිටවන එතකොට ඒ බලය පරිසර අධිකාර පනතෙන් පරිසර අධිකාරියට වන සංරක්ෂක ජෙනරාල්වරයාට ලබා දීලා තියෙන බලයක් පාවිච්චි කරන්න ඇමති මණ්ඩලේ අපි ලොක්කෝ ඉන්නේ කිව්වට එහෙම හැම බලයෙන් පාවිච්චි කරන්න බෑ දෙයියනේ ඇමති මණ්ඩලේ තීරණය කළොත් එහෙම ඊළඟට ගම්මන්පිලට හෘද සැත්කමක් කළ යුතුයි කියලා ඇමති මණ්ඩලේ ඉති ගත්ත තීරණේ කියලා අල්ලංගිලා මගේ පපුවත් කපයි එහෙම කරන්න ඇමති මණ්ඩලය ලොක්කෝ තමයි රටේ තියෙන ප්‍රධාන විධායක ආයතනේ ඇමති මණ්ඩලේ හැබැයි එහෙමයි කියලා හැමදේම කරන්න ඇමති මණ්ඩලයේ බලයක් නැහැ. නීතියේ ඇමති මණ්ඩලයේ කළ යුතු දේවල් අඳුරගෙන තියෙනවා. පරිසර අධිකාරියේ කළ යුත්තේ මොකද්ද කියලා අඳුරගෙන තියෙනවා. වන සංරක්ෂණ ජෙනරාල්වරයාගේ කාර්යභාරය මොකද්ද කියලා හඳුනන් තියෙනවා. ඒ මිසක් ඇමති මණ්ඩලයේ පත්‍රිකා අනුමත කරගත්ත පමණින් ඕන ඕන දේවල් කරන්න බෑ. ඇමති මණ්ඩලයක් මේ රටේ නීතියට යටත්. අනිත් එක තමයි මේ අනිත් එක සංගණනය කිරීම සඳහා මීයට ගානක් පියවර කරන මේ වෙලාවේ ආටෝ කියන්නේ සල්ලි නැහැ කියලා වැයි ජනහා සංඛ්‍යා ලේඛන අපි වසර 10කට සැරයක් වරාත්මතාව කරන්න ඕනි විශේෂයෙන්ම අපි දැන් ඉන්න අර්බුදයේ දිගබල හඳුනා ගැනීමට ආර්ථික මට්ටම විශේෂයෙන් දරිද්‍රතාවයට පත් වූ ජනතාව ගෙවල් වලින් ගෙවල් පවත්ව ගන්න බැරි වුණු ජනතාව මේ ජනතාවගේ තොරතුරු අපි ආර්ථික අර්බුදයෙන් ගොඩේම සඳහා ජනතාවගේ තොරතුරු අවශ්‍ය වෙනවා 2012න් පස්සේ අපේ රටේ පවත්වලා නැහැ ජන සංගණනය ඇත්තෙම 2000
එකොළහේ පැවැත්වී සිටි ජන සංගමයේ තමයි 2012 පැවැත්ුණේ නැත්තම් 1871 සිට අකණ්ඩව වසර 10කට වතාවක් ජන සංගමයේ පැවැත්ුණා ඉතින් මතර 1953 වසර දෙකක් පරක් වුණා ඊළඟට 2012 දී වසරක් පරක් වෙලා පැවැත්ුවේ එරනකොට ඉංග්‍රීසි ආණ්ඩුව කාලේ ඉඳන් වසර 10කට වර මේ සංගමය කරලා තියෙනවා මොකද අපිට අඳුරේ තීන්දු ගන්න බැරි අරුබුදෙන් ගොඩ එන්න ඒකට අවශ්‍ය තොරතුරු අවශ්‍ය ඉතින් ඒක ආයෝජනයක් විදිහට මම දකින්නේ ना करना ना सिंधिया बला दिना मेक आयोजन एक मिसा ना स्थिति कर मंदा किनी ने अभी बेगान माहिता ने मीटे कालीन साथी माध्य हम उधर पे अवधारियों करे अस्वस्थ में ना एक कारण अलूट कारण है इतना प्रक्रिया है कि अस्वस्थ में तीन आरबुदे मुकादिल आप इतना मैं पेन्नल दूंगी प्रश्न देखा समारु निलधारी चोदना कर समारु देशपाल के अंत चोदना कल ना तपिक मृदुकांग दोष हेन समीक्षा निलधारी अद्यकम दत्वर्दीन बल पे मठत्थारी लेसी विपक्ष मंत्री निकट आंडूट बेनला देशपाल दुपत्मी मेक मंकोल के दुपत्मी प्रश्न विसद दुपत्मी मे बेरदूने को अंदर आंडू अंदर नुतपुरी सातम मृदुकांग दोष समीक्षा निलधारी अड़पा अड़पी दीर्घ पैदली गिरी मैं गे सती है इट कल सती मैं तेज सिद्ध कर आंडू तीरने के तोरा गट अश्वसुम दिनवा जूली मसे पलविंदना विरोध नोलगुन के अभियाचना लगुनो जूली पलविंद सिटम हिग समगम गिव नो ఏనిసా ఆయి మేక అవోసికరణ అయినోడు మేక అడుపాడు సగదిమ కరన అది అవోసికరతాయి 11 నిమిటల లెబెన్నే దా 104 విరోతా పలగల్ల తీను వై ఇటవడ విశాల ప్రతిసార్ లబా గనిమిట బలాపురుత్తు వెగిన్న ఇతర మే 104 ప్రశ్న విసన అనిత్ కట్టిర దెన్నే కేన ఆండో నం కెమతివి ఇతక మే అహింసకమ మినిస్సు ఆదాయమక్ నతి మినిస్సు దెం అపిట్ గావడ ఐల అమ్మల తాతల కతా కర్నో సమార పౌల్ వల తాత మియ గిల్ల పాసల్ యన వయసే దరువ 4 దెనిక్ ఇన్న అమ్మ పిలికా రోగి అస్వస్సుమ నే කොහොමද ස්ට්‍රෙස් ඉල්ලක් ඉතින් මේ ඒ අයගේ මුදල් ලබා දෙන එක අනිත් අයට දෙන තුරු නොකළ යුතුයි කියන ස්ථාවරයට අපිට එංග වෙන්න බෑ හොඳයි එන සිරු දෙනාට